සුබ දවසක් යාළුවනේ. අදත් හැමදාමත් වගේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මම ඊටමත් ආදරෙන් ඔයාලට ඉල්ලනවා මට සහයෝගයක් වෙන්න කමෙන්ට් එකක් like එකක් දාගෙන යන්න. තව මේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරගෙන යන්න. එහෙනම් ඔයාලා thumbnail එක දැක්කා වගේම මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ මේ password encrypt කරන විදිය. password encrypt කරන MERN වලදී options ගොඩක් තියෙනවා. මේ options වලින් Bcrypt කියන library එක තමයි මම use කරන්නේ. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හැමදාමත් කියන වගේ මගේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එකත් press කරලා තියාගන්න. හරි, මුලින්ම මේ encryption method එක කියලා දෙන්න කලින් මම කියන්නම් ඇයි මේ encryption method එකක් ඕන වෙන්නේ කියලා. මේකට මම use කරනවා මගේ පරණ project එකක්. මේ project එක මම run කරගෙන ඉන්න මුලින්ම මට මේක run කරගන්න පුළුවන් npm run dev කියලා. මේක රන් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මගේ මේ in room කියලා room reservation system එකක් තමයි මේකෙන් run වෙන්නේ. මෙතන මේක run වෙලා තියෙනවා. මේක run වුණාට පස්සේ ඔයාලට පේනවා මෙහෙම මගේ landing screen එක එනවා. ඊට පස්සේ මට මෙතන register වෙන්න පුළුවන්. මම දැන් මෙතන register වෙලා පෙන්නන්න මගේ මේ fake file එකෙන් ඔයාලටත් මේක install කරගන්න පුළුවන්. fake file එකෙන් වෙන්නේ ඔයාගේ input field තියෙනවා නම් ඒවා නිකම්ම fill වෙන එක. හරි, ඊට පස්සේ මෙතන register කියන එක press කරන්න ඕනේ. ඊට පස්සේ මගේ registration successful කියනවා. මම මගේ MongoDB එකට ගිහිල්ලා පෙන්නන්නම්. මගේ MongoDB එකට ගිහිල්ලා refresh කරාම ඔයාලට පේනවා එක object එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන password එක මෙතන ඔයාලට පේනවා. මෙතන password එක පේනවා කියන්නේ ඔයාලගේ ඒක security එකට ප්‍රශ්නයක් නේද? මොකද හිතන්න ඔයාගේ database එකට කවුරු හරි access අරගත්තා. එහෙමත් නැත්නම් ඔයාගේ අනිත් developer දැන් ඔයාගේ developers ලා කීප දෙනෙක් ඉන්නවා නම් ඒ developer උනත් මේ password එකයි මෙයාගේ login එකයි අරගන්න පුළුවන්. මෙන්න මේක වෙබ්සයිට් එකට එන users ලාගේ security එකට threat එකක්. මෙන්න මේ threat එක නැති කරගන්න තමයි අපි මේ password hashing එහෙමත් නැත්නම් මේ salting කරපු password එකක් අපි use කරන්නේ. මේක කරන විදිහ තමයි මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඔයාලට. හරි, මේක කරන්න කලින් අපි බලමු මගේ මේ project එකේ මගේ registration API එකයි login API එකයි කොහොමද තියෙන්නේ කියලා. මොකද මේ password hashing use කරනකොට මම මේ register වෙනකොට ඒ කියන්නේ මගේ sign up එකේදී වගේම sign in එකේදී ඒ කියන්නේ login එකේදීත් මට මේ encryption එක ඕන වෙනවා. මොකද මම encrypt කරලා මේක database එකේ save කරාට පස්සේ මම log වෙනකොට මේ password එක හරිද කියලා check කරලා බලන්නත් ඕන. මේ encryption එක decrypt කරලා නෙමෙයි, මේකට වෙනම options තියෙනවා. මම ඔයාලට කියලා දෙන්නම් ඒවා ඉස්සරහට යනකොට. දැනට අපි බලමු මේ මගේ login එකේ කොහොමද තියෙන්නේ කියලා. මගේ login එක තියෙන roots වල user roots වල මේ register කියන endpoint එක තමයි call වෙන්නේ user කෙනෙක් register වෙන. එහෙමත් නැත්නම් sign up වෙන වෙලාවට. හරි, එහෙනම් අපි බලමු මගේ sign up screen එකේ කොහොමද තියෙන්නේ කියලා. client වල src screens registration page. හරි, මෙන්න මේ registration page එකේ ඔයාලට පේනවා register කියන async function එකේ මම call කරලා තියෙනවා මේ register කියන API එක. මේ API එකට මම send කරලා තියෙනවා user කියන object එක. ඒකේ first name, last name, username, email, password කියන ටික තියෙනවා. මේ ටිකට පස්සේ අපි back end එකට ආපහු යමු. මගේ back end එක කියන්නේ මගේ users root එකේ. මේ users root එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන මම කෙලින්ම මගේ රික්වෙස්ට් එකෙන් එන බොඩි එක කෙලින්ම සේව් කරලා තියෙනවා database එකට. දැන් මම කරන්න හදන්නේ මේක මෙහෙම නෙමෙයි. මට පුළුවන් මෙතන install කරගන්න මගේ Bcrypt කියන library එක. මේ Bcrypt කියන library එක මොකක්ද කියලා ඔයාලට documentation එක කියවලා දැනගන්න පුළුවන් හරියටම. මේකේ salting අගය ඊට පස්සේ අර මේවා ටික මෙතන දැනගන්න ගොඩක් දේවල් තියෙනවා ඔයාලට. මේක encrypt වෙන විදිහ පවා මේකේ ඔයාලට documentation එක කියලා දැනගන්න පුළුවන්. මම මේක Bcrypt install කරනවා. හරි, මේක install වුණා. දැන් මේක ඔයාලට import කරගන්න පුළුවන්. ඔයාලට මේක import කරගන්න පුළුවන් const Bcrypt. ඔයම් පේනවා ඇති මගේ මේ GitHub copilot එකෙන් වෙලා තියෙනවා. හරි, මෙතන Bcrypt JS නෙමෙයි Bcrypt විතරයි. හරි, ඔයාලට පේනවා ඇති මම මේක import කරගත්තා. මේක import කරගත්තාට පස්සේ මේක හදන්න ඕනේ. ඔයා හිතන්නේ කොතනින්ද? මෙතන මේ user model එක හදලා තියෙනවා. මම මේ user model එක හදන්න කලින් තමයි මම මේක මගේ object එකට store කරගන්න ඕන hash password එක තියෙන password එක අයින් කරලා. මට මේක කරගන්න පුළුවන් මෙතන මම මෙතන අර ගන්නවා const එකක් hash password කියලා. හරිද? const hashed password. ඊට පස්සේ මෙතන මට දෙනවා මේ bcrypt වල function එකක් await. ඒ කියන්නේ මේක await function එකක් bcrypt .hash කියලා. මෙන්න මේ hash කියන function එකෙන් තමයි මම මෙතන hash කරගන්නේ. ඊට පස්සේ මම මෙතන දෙන්න ඕන මගේ original password එක. ඒ කියන්නේ user enter කරපු password එක. මට පුළුවන් request.body. ඒ කියන්නේ මගේ request body එකේ තියෙන password එක මෙතනට දෙන්න පුළුවන්.
password ඊට පස්සේ මෙන්න මේක. මේ value එක විදිහට දෙන්නේ salting count එක. salting count එක කියන්නේ මොකක්ද කියලා කියනවනම් salting count එක කියන්නේ මේක කී පාරක් hash වෙනවද කියන එක. ඒ කියන්නේ මෙතන 10 කියලා දුන්නොත් 2 10 බලයක වාර ප්‍රමාණයක් මේක hash වෙනවා. මෙතන 13 කියලා දුන්නොත් 2 13 වෙනි බලයක් hash වෙනවා. එයාලා recommend කරන්නේ 13 කියන එක දෙන්න කියලා. ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මේ hash කරපු password එක ඔයාලට පුළුවන් body එකේ save කරන්න. මම මේ එන සජෙෂන් එක අරගන්නවා. ඊට පස්සේ මේක සේව් කරමු. ඊට පස්සේ අපි බලමු මගේ වැඩේ හරි ගිහිල්ලාද කියලා. කොහොම මගේ ඇප්ලිකේෂන් එක හරි. මම මෙතන sign out වෙන්නම්. මෙතන log out වුණාට පස්සේ ආයෙ පාරක් register වලට යන්න පුළුවන්. register වලට ගිහිල්ලා මම ආයෙ පාරක් මෙතන ගහනවා අදාළ නැති එකක්. මෙතන මම අදාළ නැති එකක් වෙනකොට මගේ අදාළ password එකක් ගහන්න. මොකද මම මේකයි log වෙලත් පෙන්වන්න ඕන නිසා. ඊට පස්සේ register වුණාම password mismatch කරනවා. මොකද මම මෙතන password එක වෙනස් කරේ නැහැ. ඒ වගේ වාට මෙතන එන දේවල් හදාගන්න පුළුවන් වෙනවා. හරි registration successful කියලා ආවා. ඊට පස්සේ registration successful වුණාම මම මෙතන refresh කරලා බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙතන password එක මෙහෙම දිග අංකයකින් පෙන්නලා තියෙනවා. මේ තියෙන්නේ hash කරපු password එක. මෙතන යම් කිසියක්ගේ salt value එකත් ඊට පස්සේ මෙතන තියෙන්නේ ඔයාගේ මේ Bcrypt version එක මෙතන මුලින්ම තියෙන. ඊට පස්සේ ඒ වගේ දේවල් මෙතන පෙන්නනවා. මෙතන ඔයාලා documentation එක කියවුවොත් මේකේ තියෙන්නේ මොනවද කියලා හරියටම දැනගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන Bcrypt වල තියෙන විශේෂත්වය තමයි ඔයා දැන් එකම password එක කීප වතාවක් encrypt කරවොත්. දැන් මම මෙතන password එක විදිහට දුන්නේ 1 2 3 4. මේ 1 2 3 4 ඔයා කීප වතාවක් encrypt කරවොත් විවිධ hash අගයන් තමයි එන්නේ. සමහර hash කරන methods තියෙනවා. ඔයා කීප වතාවක් ඒක encrypt කරනකොට එකම hash එක තමයි එන්නේ. ඒ කියන්නේ ඒ hash algorithm එක එච්චර powerful නැහැ. මෙන්න මේ හේතුව හින්දා තමයි අපි Bcrypt වගේ powerful algorithm එකක් use කරන්නේ. ඔයාගේ password hash කරලා තියාගන්න. හරි. දැන් මේක hash කරලා නම් ඉවරයි. ඊට පස්සේ ඔයාලට මුහුණ දෙන්න ලොකුම අභියෝගය තමයි මේක check කරගන්න එක. ඒ කියන්නේ මෙයා log වෙනකොට මේක check කරන්න ඕන මෙතන hash වෙලා තියෙනවද කියලා. දැන් මේක මගේ සාමාන්‍ය ගහලා තියෙන ප්‍රෝග්‍රෑම් එක පෙන්නන්නම්. මෙතන මගේ රෙජිස්ටර් එක වගේම ඔයාලට පේනවා මෙතන මගේ login කියන end point එකේ තමයි මගේ login එකට අවශ්‍ය ක්‍රියාවලිය වෙන්නේ. මේ ක්‍රියාවලියද අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මෙතන වෙලා තියෙනවා මුලින්ම body එකෙන් එනවා මගේ email එකයි password එකයි. මොකද මම enter කරන්නේ email එකයි password එක නිසා. ඊට පස්සේ ඒ දෙකම check වෙනවා email එකයි password එකයි trueද කියලා. මෙහෙම කරන එක ඔයාගේ encryption algorithm එක use කරනකොට හරියන වැඩක් නෙමෙයි. ඒක නිසා මම මෙතන email එක විතරක් check කරනවා. ඒ කියන්නේ මේ email එකට අදාළ object එකක් ඔයාගේ database එකේ තියෙනවද කියලා. ඊට පස්සේ මෙතන ඔයාගේ response එක check කරන්න පුළුවන්. මේකත් එක්කම response and දීලා මෙතන check කරන්න පුළුවන් await. හරිද? ඊට පස්සේ bcrypt. ඊට පස්සේ .compare. මෙන්න මේ compare කියන function එකෙන් තමයි ඔයා මේක compare කරලා බලන්නේ. මේක ඒ කියන්නේ එයාලගේ inbuilt algorithm එක use කරලා එයාලා මේක check කරලා බලනවා ඔයාගේ පේන password එක. ඒ කියන්නේ පේන්න තියෙන password එකයි එයාලගේ hash value එකයි same password එකක්ද. මෙතන දැන් ඔයාලට password එක දෙන්න ඕන. එතකොට ඔයාලට දෙන්න පුළුවන් මෙතන response එකෙන් ආව password එක. ඒ කියන්නේ මෙන්න මේ password එක. හරිද? මේ password එක දෙන්න පුළුවන්. ඊට පස්සේ comma. ඊට පස්සේ ඔයාගේ response එකේ password එක. response එකේ password එක කියන්නේ මොකද්ද? response එකේ password එක කියන්නේ මෙන්න මේ hash වෙලා තියෙන value එක. මේ hash value එක තමයි ඔයාලට දෙන්න වෙන්නේ. ඊට පස්සේ මේ දෙක compare වෙලා මේක true නොතින් තමයි ඔයාගේ මේ ඉතුරු process එක වෙන්නේ. හරි. දැන් අපි මේක save කරලා අපි ගිහිල්ලා බලමු මගේ වැඩේ හරියටම වෙනවද කියලා. මෙතන මම මේකේ log out වෙන්නම් ආයෙ පාරක්. log out වෙලා login වලට යන්නම්. login වලට ගිහිල්ලා මම මේ password එක email එක තමයි දුන්නේ. මෙතන sign in දුන්නාම ඔයාලට පේනවා මේක හරියටම sign in වෙනවා. but මෙතන ඔයාට කියන්න බෑනේ මෙතන මේක වැරදියට වෙනවද කියලා. මම ආයෙ පාරක් වැරදි password එකක් ගහලා ඔයාලට වෙන්නන්න. හරි. මෙතන මම password එක වෙනස් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන invalid credentials කියලා එනවා. හරිද? දැක්කද? මෙන්න මේ විදිහට තමයි ඔයාගේ password hashing වැඩ කරන්නේ. මං හිතනවා ඔයාලට මේ කියපු දේ ගොඩක් පැහැදිලිව තේරෙන්නේ නැති කියලා. මෙතන මම ඉක්මනට කියන් ගියාට මේකේ ඔයාට කරන්න තියෙන දේවල් ඔක්කොම ටික මම කියලා දුන්නා. අතන salt value එක ඒ වගේ දේවල් වල තව ගොඩක් විස්තර කියන්න තියෙනවා. මෙතන මම ඔයාට මෙතන Bcrypt ගැන කියලා දෙන වීඩියෝ එකක් නෙමෙයි. ඔයාට මෙතන password hashing කරන විදිහ ගැන කියලා දෙන වීඩියෝ එකක් නිසා මම ඒව ගැන මෙතන කියලා දෙන්න යන්නේ නැහැ. ඔයාලට ඒ වගේ වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන් මට කියන්න. මම ඒක ගැන සම්පූර්ණ විස්තරයක් තියෙන කොහොමද මේ hashing කරන්නේ ඊට පස්සේ මොකද්ද මේ salting කියන්නේ ඒ දේවල් ගැන වීඩියෝ එකක් අරගෙන එන්නම් ඔයාලට මේ දේවල් ගැන කියලා දෙන්න. හරි එහෙනම් වැඩි කතා නැතුව මේ වීඩියෝ එක ඉවර කරමු. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. එහෙනම් හැමෝටම good luck.